මම එකම අයියා විසිල් එකෙන් ගහයි. දැන් ලෑස්ති නේද කට්ටියම? ප්‍රවේශමෙන් දුවමු. Hello everyone, welcome to Liam and Mom YouTube channel. So අද අපේ වීඩියෝ එක වෙන්නේ බත්තරමුල්ල ෆැටිමා චර්ච් එකේ අවුරුදු උත්සවය ගැන. මේක ඇත්තටම තිබ්බේ මේ මන්ත් එකේ මැයි මාසේ. So අපි චුට්ටක් පරක් වුණා මොකද ජොයින් වෙන්න because මේ උදේ පොඩ්ඩක් වහින්න ගත්තා. ඒ හින්දා අපි පරක් වෙලා ජොයින් වුණේ. ඔය ලියම් ජොයින් වෙච්ච ගේම්ස් කීපයක් තමයි ඉස්සෙල්ලාම දැක්කේ. දැන් ඔයගොල්ලන්ට දකින්න හම්බෙන්නේ ඇඩල්ට්ස් වගේ ගේම් එක කොට්ටපුර තරඟය. ඉතින් මේකට අපේ යාළුවෝ වගේම මගේ හස්බන්ඩ්ත් ජොයින් වුණා. මේ ඉන්නේ ලයිට් ග්‍රීන් වගේ ටී-ෂර්ට් එකක නම් ඉන්නේ මගේ හස්බන්ඩ්. එයා එයාගේ යාළුවෙක් එක්ක තරඟ කරලා ෆස්ට් රවුන්ඩ් එකෙන් දිනලා ඊට පස්සේ එයා ෆයිනල් වලට සිලෙක්ට් වුණා. ඒකෙත් එයා තමයි මේ සැරේ කොට්ටපොර දින්නේ. සෝ ඒක හරිම එක්සයිටිං මොමන්ට් එකක් වුණා අපේ ලියම්ටත්. ලියම් හරිම එන්ජොයි කරා ඒක එයාගේ තාත්තට චියර් කර කර. ඊට පස්සේ ලන්ච් බ්‍රේක් එකෙන් පස්සේ අපි කෙලින්ම ආවේ හොඳම ඇඳීම තරගයට. මේ ලියම් ඒකට සහභාගී වුණු විදිය. හරි අල්ප සන්නාදය. ඊට පස්සේ ලියම් ෆැන්සි ඩ්‍රෙස් පරේඩ් එකටත් සහභාගී වුණා. My name is Liam. I'm going to act like Julius Caesar. So this is the way. You want mic? I came, I saw, I conquered. ඔව් පොඩින් යන්න එපා යන්න එපා. යන්න එපා යන්න එපා. මේ එන්න. ඔය සීසර් එක ඔයගෙන් අහන්න ඕනේ. කොහා තාම පප්ප ගම අල්ලගත්තේ නෑ නේද? තාම අල්ලගත්තේ නෑද පප්ප ගම? සූර පප්පල ඉන්නේ. දැන් නැද්ද සූර පප්පල? අයියෝ මේ බලන්න හොඳේ පොඩි ගමක් තියෙනවා. ඒක අරිෂ්ටි පොඩ කට්ටියක් ඉන්නවා. ඒගොල්ලන් අල්ලගන්න බැරි වෙලා. පොඩ්ඩක් බලන්න ඕනේ හොඳේ. හරි. පප්ප ගමේ කතාවෙන් පස්සේ ලියම් ඊට පස්සේ සහභාගී වුණේ අවුරුදු කුමරා තරගයට. ඒකෙන් ඇත්තටම සෙකන්ඩ් ප්ලේස් ගන්න හම්බුණා එයාට. Liam. Liam. මොකද කියන්නේ සින්දුවක් කියනවද ඩාන්ස් එකක් කරනවද? සින්දුවක් කියනවා. සින්දුවක් කියන්න. To be like Jesus, to be like Jesus, all I ask, to be like Jesus. මේ තරගයෙන් පස්සේ තිබ්බේ කඹ ඇදීමේ තරගය. ඒකට ගෑනු පිරිමි දෙපාර්ශ්වයම සහභාගී වුණා. බැඳපු අය සහ බැඳපු නැති අය වශයෙන්. කොහොම හරි බැඳපු අය තමයි දින්නේ ගෑනු පිරිමි දෙකම. ඒකත් එක්කම අපේ පුංචි අවුරුදු උත්සවය මෙතනින් අවසන් වුණා. Thank you very much for watching our video and I hope that you enjoyed.